මේ තමයි සෙනෝවිනෝ ෆැෂන් එකෙන් ෆස්ට් ටයිම් යන අවුරුදු ඕඩර් එක. ෆස්ට් ටයිම් ඔන්ලයින් අවුරුදු ඕඩර් එක කිව්වොත් හරි. අවුරුදු වලට තමයි මේ ඕඩර් එක යවන්නේ. ළඟ ළඟම අවුරුද්දක් එන නිසා රටේ ඉන්න නංගි කෙනෙක් තමයි මේ ඕඩර් එක අපිට බාර දුන්නේ. ඒකට එයාගේ පවුලේ අයට අවශ්‍ය කරන දේවල් සියලුම දේවල් ඇතුළත් කරලා අපේ ෂොප් එකෙන් එයාලගේ පවුලේ අයට යවන්න කිව්වා. වැලිමඩට තමයි යවන්න තියෙන්නේ මේ ඕඩර් එක. ඉතින් ඒ නංගිට අවශ්‍ය වෙන විදිහට එයාගේ පවුලේ අයට අපෙන් ඇඳුම්, කැප්, ස්ලිපර්ස්, වොච්, ඒ වගේම බෑග් වගේ දේවල් ඇතුළත් කරලා අපි ලස්සනට මේ ඕඩර් එක පැක් කරා. ඉතින් අපි මේ ඒ නංගිට ඕන විදිහට තමයි ඒ සියලුම දේවල් සූදානම් කරේ. දැන් ඉතින් මේක හෙට යවන්න තමයි තියෙන්නේ. ඒ වගේම එක දෙයක් අපේ ෂොප් එකේ තිබුණ නැහැ. ඒ නංගිගේ ඉල්ලීමක් තිබුණා. එයා රටනේ ඉන්නේ. ඒක නිසා එයාලගේ අම්මලාව සර්ප්‍රයිස් කරන්නත් එක්ක කොෆි චොක්ලට් ටිකකුත් ඒකට දාන්න කියලා. ඉතින් අපිට ඒක විතරක් පිටින් ගන්න වුණා. අනිත් දේවල් අපේ ෂොප් එකෙන් දාලා අපි ලස්සනට ඒ ඕඩර් එක පැක් කරා ඒ නංගිට ඕන විදිහට. මේ තමයි ඒ ඕඩර් එක. ඉතින් අපිට.